welcome to travel see YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අපේ YouTube channel එක subscribe කරන්න, එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒ වගේම අපේ like page එක like කරන්න. පල්ලෙහාන් link එක දාලා තින්න. අපේ පළවෙනි වීඩියෝ එක මේක අපේ අඩුපාඩු තියෙනවා අපිට පල්ලෙහාන් comment කරන්න. ඔබගේ අදහස්. ඔබද අපි ආවේ අධ්‍යාත්මික සිංහාසී දෙවොල් දේවාලයට හික්කඩුව පුරවරේ තියෙන ඉතා වැදගත් ස්ථානයක්. හික්කඩුවට આવත් අනිවාර්යෙන්ම ඔයාලට එන්න පුළුවන් ස්ථානයක් තමයි දෙවොල් දේවාලය. සීනිගම අද අපි පොඩ්ඩක් ඇතුළට යන්න බැරි වුණා. ඇත්තටම බොහෝ පිරිසක් ඉන්නවා. මේ අවස්ථාවේදී පූජාවක් පැවැත්වෙනවා. දේවාලය තුලින් ඔයාලට එන්ජොයි කරන්න පුළුවන් ආවම බීච් එක දිගම ආයේ ගෝල්ඩ් රෝඩ් එකේ තමයි දේවාලය තියෙන්නේ. ඉතාම සුන්දර ස්ථානයක්. දියම දේවාලෙත් තියෙනවා. ඒකට දියම දේවාලේ ඔයාලට බෝට් එකෙන් දා යන්න වෙන්නේ. ඔයගොල්ලන්ට ඈතින් පේනවා මේ දේවාලේ. මේ ඔයගොල්ලන්ට පේන්නේ වීඩියෝ එකක් දාන්නම් ඒක. අයිතිහාසික දියම දේවාලේ. මේ පිළිබඳව අපි සම්පූර්ණ වීඩියෝ එකක් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා ඔබට. පළවෙනි වීඩියෝ එක තමයි අපි මේක අඩුපාඩු තියෙනවා ඔයාලා කියන්නේ. අපි ඒවා බලන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳට like කරන්න, යාළුවන්ට share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු යාළුවෝ. ඔයගොල්ලන්ට සුබ දවසක්.